පාද ෆිල්ම් එක බලන්න පුළුවන්. විශේෂයෙන්ම ජගත්ගේ රසිකයින්ට මං ආරාධනා කරනවා එන්න බලන්න. ඔයා චිත්‍රපටය බලපු කෙනානේ. ඔව්. ඔයා මොකද හිතන්නේ මේ චිත්‍රපටය ගැන? ඇත්තටම මට ඔයා ගැන ඉරිසියයි. මට ඔයාගේ චරිතේ මට දුන්නේ නැත්තේ ඇයි කියලා හිතුණා. ඔව්. ඔයා ඒක රහට කරනවා. ඇත්තටම ෆිල්ම් එක ගැන කියන්න, ෆිල්ම් එක ගැන. ඔව්. මං හිතන්නේ චාමින්ද ජයසූරිය නිර්මාණය පළවෙනි ෆිල්ම් එක චාමින්දගේ. චාමින්ද හදපු ෆිල්ම්ස් අතරේ මේ ඒ කියන්නේ පළවෙනි ෆිල්ම් එක විදිහට අධ්‍යක්ෂකවරයෙක්ගේ මේ වගේ වැඩක් මං බලාපොරොත්තු වුණේ නෑ. සහ ඇත්තටම මේ ක්‍රයිම් ඩ්‍රාමා ජෝනර් එකේ ඉතාම රහ වැඩක්. මේ ඇක්ෂන් පාර්ට් එක මේ ෆිල්ම් එක ගේන ත්‍රිල් එක. ඒ කියන්නේ ඒ ඔඩියන්ස් එකට දෙන ත්‍රිල් එක මං හිතනවා අපේ ප්‍රේක්ෂකයෝ මේ චිත්‍රපටයෙන් රහටම විඳී, රහටම විඳී. ඉතින් මම මේ ෆිල්ම් එකට වාව් වුණා. මං ඒ ගොඩක් දේවල් කියන්න බෑ ෆිල්ම් එක ගැන, කියන දේවල් එනවා. නමුත් ස්පොයිල් කරන්න බැරි හින්දා මං කියන්නේ නෑ. හැබැයි එන්න බලන්න පාද ලෝකෙ පුරා ඉන්න සියලුම ප්‍රේක්ෂකයින්ට බලන්න පුළුවන් වෙලාවක්. අපි හම්බෙමු මේ සිනමා තරුව හම්බ වෙන්න තිරයේදී. ඔයත් ඉන්න තිබුණ චිත්‍රපටය. ඔයත් ඉන්න තිබුණ ෆිල්ම් එක. ඔක්කොම ටික උන් ටික ඉන්නවනේ. ජය වේවා. Thank you. Thank you brother. Thank you.